සුබ දවසක් වේවා කියලා පිළිගන්න ඔයාලා හැමදෙනාම. එහෙනම් අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ අයම්මා කියා YouTube channel එකත් එක්ක. අද මම අරගෙන ආවේ ඔයාලට ගොඩක් වටින app එකක්. එහෙනම් අපි බලමු මේ app එක මොකක්ද කියලා. මේ වගේ වීඩියෝස් බලන්න දැන් එකකින් වැඩ කරගන්න හම්බ වෙන්නේ. මෙන්න මේ වගේ නොදන්න දෙයක් තියෙනවා ඔයා පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. අපි ඒ ගැනත් අනිවාර්යෙන් ඉස්සරහට කතා කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් ගිහින් එන්න ඔයාලා හැමදෙනාටම සුබ දවසක්.